විශ්වයේ ආශිර්වාදයේ සබදාමේ ප්‍රබලතම බලයන්ගේ ශක්තිය ආශිර්වාදයේ මග දරුව හැම දෙනාටම ලැබේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා. බොහෝමම මගේ දරුව හැම දෙනාම ඇස් දෙක පියාගන්න මම අද දරුවන්ට ප්‍රබල බල ගැන්වීමක් ලබා දෙන්නට තමයි මේ සූදානම් වෙන්නේ. හොඳට ඇස් දෙක පියාගෙන ගැඹුරු හුස්මක් ගන්න. හෙමීට පිට කරන්න. නැවත ගැඹුරු හුස්මක් ගන්න. හෙමීට පිට කරන්න. දැන් තමන්ගේ හිත අරගෙන ඉන්න. මේ තමන්ගේ නහයේ සුදු සහිත කොටස දිහාවට හැම දිනම බොහොම සැහැල්ලුවෙන් තමන්ගේ නහය මේ නහයේ තියෙන සුදු සහිත කොටස දිහාවට තමන්ගේ හිත හිමීට අරගෙන ඉන්න. ඒ දිහා ටික වෙලාවක් බලාගෙන ඉන්න. ටික වෙලාවක් බලාගෙන ඉඳලා හිමීට තමන්ගේ අත් දෙක ඉහළට ඔසවන්න. හිමීට තමන්ගේ අත් දෙක ඉහළට ඔසවන්න. ඒ ඔසවලා මහපට ඇඟිල්ල හැර අනිත් ඇඟිලි ටික තමන්ගේ අත්ල මතට තද වෙන විදිහට නවා ගන්න. ඊළඟට තමන්ගේ වම් මත හොඳට දිගහැරලා තමන්ගේ සිරුරත් එක්කලා අංශක 90ක් කෝණය හැදෙන විදියට තමන්ගේ වම් පැත්තට දික් කරන්න. ඒ වගේම තමන්ගේ දකුණු අතත් තමන්ගේ සිරුරත් එක්කලා අංශක 90ක කෝණය සකස් වෙන විදියට තමන්ගේ දකුණු පැත්තට දික් කරන්න. දැන් නැවත අත් දෙක හකුලව ගන්න. ඊළඟට හොඳට තමන්ගේ කය ඍජුව තියාගන්න. ගැඹුරු හුස්ම කිහිපයක් නැවත හොඳට ඉහළට හුස්ම අරගෙන හෙමීට පිට කරන්න. ආයෙත් හොඳට ගැඹුරු හුස්ම අරගන්නවා හෙමීට පිට කරනවා. මේ විදිහට කීප වතාවක් ගැඹුරු හුස්ම අරගෙන නැවතත් තමන්ගේ හිත අරගෙන ඉඳ අර නහයේ සුදු සහිත කොටස ළඟට. ඊළඟට තමන්ගේ අත් දෙක ඒ නහයට තමන්ගේ නහය තියෙන තැනට ගොඩාක් සමීප වෙන විදියට තියාගන්න. දැන් මගේ පුතාලට පේනවා තමන්ගේ අත් දෙක මත කෝටියක මුදලක් ලක්ෂ 25 මුදල් මිටි 4 කෝටියක මුදලක් තමන්ගේ අත් දෙක මත මෙහෙම ලක්ෂ 25 මුදල් මිටි 4 එක මත තියෙනවා. තමන්ගේ නහයට කිට්ටුවෙන් තමන්ගේ අත් දෙක තියා ගන්නවා. ලක්ෂ 25 මුදල් මිටි 4 කෝටියක මුදලක් තමන්ට පේනවා. තමන්ගේ අත්ල මත මෙහෙම තියෙනවා. ටික අර අත්ල තමන්ගේ නහයෙන් ටිකක් මෑත් කරන්න. ඒ කියන්නේ ඉදිරියට අරගෙන යන්න. හොඳට තමන් ඇස් දෙක පියාගෙන තමන්ගේ අත්ල මත තියෙන මේ කෝටියක මුදල හොඳට ඉදහා බලාගෙන ඉන්න. කෝටියක මුදලක් තමන්ගේ අත්ල මත තියෙනවා. හොඳට ඒ දිහා බලාගෙන ඉන්න. දැන් මේ කෝටියක මුදල හිමීට තියන්න තමන් ඉන්න තැන මේසයක් මතින් හෝ මොනවා හරි මතුපිටකින් තියලා
පළවෙනි ලක්ෂ 25 මුදල් මිටි අරගෙන මේ හොඳට පීරන්න. දැන් තමන්ට පේනවා ලක්ෂ 25 මුදල් මිටිය. තමන්ට පේනවා මේ හොඳට පීරන්න මෙන්න ලක්ෂ 25 මුදල් මිටිය. මේම අතට අරගන්න ලක්ෂ 25 මුදල් මිටිය මේම ආයේ පීරන්න. ලක්ෂ 25ක මුදල් මිටිය පැත්තකින් තියන්න. ආයේ අනිත් ලක්ෂ 25 මුදල් මිටිය ගන්න හොඳට මේ විදිහට පීරන්න. හොඳට පීරන්න. අර මුදල් ටික අපි මේම එක මිටියට අරගෙන පීරලා බලන්න. අන්න ඒ විදිහට හොඳට පීරන්න. ආයේ තියන්න ඒක අනිත් මිටිය උඩින්. තව ලක්ෂ 25 මුදල් මිටියක් ගන්න හොඳට පීරන්න. ආයේ තියන්න. තව ලක්ෂ 25 මුදල් මිටියක් ගන්න හොඳට පීරන්න. ආයේ ඒක උඩින් තියලා අර ලක්ෂ 25 මුදල් මිටි හතරම එකට අරගෙන හොඳට ඒකේ බර දැනින්න ඕනේ. මේ ලක්ෂ 25 මුදල් මිටි හතර මේම එකට ගන්න ඔබට දැනෙන්නට ඕනේ. මේ මාර්ගින අද්දික මත තියාගන්න. එකපාරටම තමන් මවා ගන්න ඊළඟට තමන්ට පේනවා ඈත ආකාශයේ හිරු ඉතාම ප්‍රබලව හරිම ලස්සනට පායල තියෙනවා. ඒ පායපු හිරුගේ හිරු කිරණය ආලෝක කදම්බයක් විදියට තමන්ගේ නළල මතට පතිත වෙලා තමන්ගේ මේ අද්දික මත තියෙන කෝටියක මුදලත් එක්කම තමන්ගේ මුළු සිරුරම කොළපාට ආලෝක ධාරාවේ කොළපාට ආලෝක ධාරාවයි. මෙතෙන්දී අපි බලන්නේ කොළපාට ලා කොළපාට හරියටම කෙසෙල් දැල්ලි පාට කොළපාට ආලෝක ධාරා විහිදවමින් තමන්ගේ මේ අත්තික මත තියෙන ඒ මුදල් මිටි වලට ඒ වගේම තමන්ගේ මුළු ශරීරේ පුරාම කොළපාට ආලෝක ධාරා විහිදවමින් ඔබ ප්‍රබලව මේ විශ්වය සමග සුසර වෙන්න පටන් ගෙන තියෙන විදිය දකින්නට ඕනේ. ප්‍රබලව විශ්වය සමග සුසර වෙන්න පටන් අරගෙන තියෙනවා. මේ මොහොතේ ඔබේ හිතේ වෙන කිසිම දෙයක් පිළිබඳව හිතුවිල්ලක් නැහැ. අර තමන්ට ලැබිලා තියෙන ඒ මුදල පිළිබඳව හදවතින්ම ස්තුති වීමක් පමණයි තියෙන්නේ. ඒ ස්තුති වීම තමන්ගේ හදවතින්ම සිදු වෙන්නට ඕනේ. විශ්වයේ අපරිමිත බලයට මේ සබඳහමේ ප්‍රබලතම ශක්තිය අනුභවයට ස්තුතිවන්ත වෙමින් භක්තිමත් වෙමින් තමන්ට මේ ලැබුණු අපරිමිත මුදල් ප්‍රමාණයට ස්තුතිවන්ත වෙන්න. මේ මුදල් ශක්තියක් ඒක හොඳට තේරුම් ගන්න. මේ මුදල් ශක්තිය මා වෙතට බලපවත්වන්නට විශ්වයේ මට ප්‍රබලතම ශක්තිය ආශිර්වාදය ලැබිලා තියෙනවා. ඒක ලබා දුන්නට ඔබ වහන්සේට ස්තුති වේවා. ඒක මගේ ජීවිතයට පුදුමාකාර අස්වැසිල්ලක්. මගේ ජීවිතයේ සියලුම අවහිරතාවයන් එක ක්ෂණයෙන් ඉවත් කරන්නට ඔබ වහන්සේ මට අවස්ථාව ලබා දුන්නා. විශ්වයේ ප්‍රබලතම බලයන්ගේ ශක්තියට සබඳහමේ අපරිමිත බලයට හිරු දෙවියන්ගේ ප්‍රබලතම ශක්ති ධාරාවේ අපරිමිත බලයට ස්තුති වේවා. ස්තුති වේවා. ස්තුති වේවා. ප්‍රබලව කියමින් ඒ මුදල තමන්ගේ අවශ්‍යතාවලට යොදවන විදිය දකින්න. ඒත් එක්කම ඔබ නැවත වතාවක් හිරු එළියත් එක්කලා අර විදියටම සම්බන්ධ වෙන්න. හිරුගේ ලැබෙන සුදු කිරණයන් තමන්ගේ ශරීරයෙන් කෙසෙල් දැල්ලි පැහැයෙන් නිකුත් වෙන විදිය ප්‍රබලව අත්දකින්නට ඕනේ. ඊළඟට තමන්ට පුළුවන් මවා ගන්නට ඈත ආකාශයේ රන් නලයක් මැවිලා තියෙනවා. ඒ මැවිලා තියෙන රන් නලයෙන් මුදල් මිටි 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 තමන්ගේ දිහාවට ගලාගෙන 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 එනවා. ඒ ලැබෙන සියලුම මුදල් ඔබේ. ඔබට ඒ සියලුම මුදල් ලැබිලා තියෙනවා. ඒ මුදල් වලින් ඔබේ සියලුම ගැටලු निराකරණය කරගන්නට ශක්තිය ලැබිලා තියෙනවා.
මේක හැමදාම මේ වීඩියෝ එකට සවන් දෙමින් මේ අභ්‍යාසය සිදු කරන්න වාගේ පුතේ දවසක් දවසක් පාසාම ඔබට අවශ්‍ය කරන මූල ශක්තිය ලැබෙන්නට නිවැරදිවම බලගැන්විලා ඉන්න දරුවන්ට රුපියල් කෝටියක්කට වඩා ඉපැයීම් සිදු කරන්නට කෝටිපති වරම් ලබා ගන්නට සූර්ය දරුවන් බොහෝම ප්‍රමාණයක් මේ වෙනකොට කෝටිපති වරම් ලබාගෙන තියෙනවා. ඒ දරුවන්ගේ තියෙන ඍණ ශක්ති අවහිරතාවයන් සියල්ල ඉවත් කරමින් නිවැරදිව ප්‍රබල ශක්තියෙන් බලගැන්වෙන සියලු දරුවන්ට ඒක සිදු කරන්නට හැකියාව තියෙනවා. ඒකට සෞභාග්‍ය රන්දරට වැඩමුළුවේදී මම දරුවන්ට උදව් කරනවා. මොකද විවිධාකාර දරුවන්ගේ තියෙන විවිධ ශක්ති තීව්‍රතාවයන් සහ විවිධ ඍණ ශක්ති අවහිරතා දරුවන්ට තියෙන්නට පුළුවන්. ඒවා මග හැරව ගන්නට අවශ්‍ය කරන මාර්ගෝපදේශනයේ දරුවන්ට මම ලබා දෙන්නේ සෞභාග්‍ය රන්දරටුව වැඩමුළුවේදී. මොකද එහෙම නැත්තම් මේ මම ලබා දෙන සියලු දේවල් අවභාවිතා වෙන්නට හැකියාව තියෙන බව මට පේනවා. දැනටමත් ඒ වගේ පුංචි දේවල් මම දැකලා තියෙනවා. මම ඒ දේවල් නවත්තලා තියෙනවා. ඉතින් ඒක නිසා මේක හරියට දරුවන්ට නිවැරදිව ලබා දෙන්නට ඒ දරුවන්ව ආධ්‍යාත්මිකව නිවැරදිව ඒ දරුවන්ගේ තියෙන ශක්ති අවහිරතාවයන් ඒ දරුවන්ව ආධ්‍යාත්මිකව සම්බන්ධ කරගෙන තමයි දුරු කරා ගන්නට දරුවන්ට කියා දෙන්නේ. මොකද එක එක දරුවන්ට එක එක විදිහට ඒ දේවල් බලපාන්නට පුළුවන්. එතකොට පොදුවේ මට ඒ දේවල් ලබා දෙන්නට විදියක් නැහැ. එහෙම වුණොත් එහෙම ඒක ඇත්තටම වැඩක් නැති වෙලා යනවා. ඒ නිසා තමයි ඒ විදිහට දරුවන්ට ඒ දරුවන්ට දැනෙනවා නම් තමන්ට මුදල් අභ්‍යාස කරන්න බෑ, තමන්ට තියෙනවා මේ ශක්ති අවහිරතාවයන් කියලා මුලින්ම ආශිර්වාද කොළඳුම් වට්ටෝරුව භාවිතා කරන්න. භාවිතා කරාම තමන්ට මේ මුදල් ආකර්ෂණ බලය ලබා ගන්නට ඒ ශක්තිය අභ්‍යාස කරන්නට හිත එයි. කියන්නේ සමහර දරුවන්ට තියෙන්නේ පුංචි ශක්ති අවහිරතාවයන් විතරයි. එතකොට මට දරුවෝ වෙනුවෙන් කරන්න පුළුවන් ප්‍රබලම දේ තමයි භෞතිකව දරුවන්ට මේ මුදල් අවහිරතාවයන් ඇතිව නොවන විදියට මේ ලබා දෙන්න හැකියාව තියෙන මේ දරුවන්ට මම ලබා දෙන ආශිර්වාද කොළඳුම් වට්ටෝරුව දරුවන්ට ඒක භාවිතා කරන්න පුළුවන්. ඒක භාවිතා කරනකොට දරුවන්ට තේරෙයි හරි ලේසියෙන් අර කලින්ට වඩා හොඳින් මුදල් ශක්ති අභ්‍යාසයන් සිදු කරන්න පුළුවන් කියලා. ශක්ති ගුරුකම් සිදු කරන්නට පුළුවන් කියලා. ශක්ති ගුරුකම් කියලා කියන්නේ එක්තරා ප්‍රභේදයක්. ඒක හරිම තාවකාලික දෙයක්. ශක්ති අභ්‍යාසයන් කියන්නේ ඊට වඩා ප්‍රබල දෙයක්. ඒ නිසා ශක්ති අභ්‍යාස වලින් තමයි තමන්ගේ ආධ්‍යාත්මික ශක්ති තීව්‍රතාවය නිවැරදිව සකස් කරගන්නේ සහ කොයි පරාසයේද තමන්ගේ ශක්ති තීව්‍රතාවය ශක්තියෙන් තියාගන්නේ. ඒකේ පරාසයන් තියෙනවා, විවිධ පරාසයන්. එතකොට අපි ඉහළ ශක්ති පරාසයට ළඟා වෙන්න තෝනේ අපේ භාවය නිවැරදි කරගන්නට. ඒ සියල්ලම නිවැරදි කරන්නට මම දරුවන්ට උදව් කරන්නේ සෞභාග්‍ය රන්දරටුව වැඩමුළුවේදී. හැබැයි දරුවන්ට මේ දීලා තියෙන අභ්‍යාස, මේ මම වීඩියෝ වල ලබා දීලා තියෙන අභ්‍යාස සිදු කළා. ඒ දේ නිවැරදිව තේරුම් අරගෙන ඒ තැනට එන්න පුළුවන් දරුවෝ ඉන්නවා. එහෙම දරුවෝ මට මුණ ගැහිලා තියෙනවා. ඒගොල්ලන්ගේ හරිම පුංචි දේවල් විතරයි සකස් කරන්න තියෙන්නේ. එතකොට මේ අභ්‍යාස සිදු කරන්න, මේ අභ්‍යාස හරියට භාවයේ පිටලා මම මේ කතා කරන හඬ අහගෙන ඒකට අනුගත වෙලා මේ අභ්‍යාස ටික මගේ දරුවෝ සිදු කරන්න කියන එක තමයි මට මතක් කරන්නට ඕනේ. තමන්ගේ වට පිටාවේ තියෙන ඍණ ශක්තිය ඉවත් කරන්නට මම ආශිර්වාද කොළඳුම් වට්ටෝරුව දරුවන්ට දීලා තේනවා. ඒක නිවැරදිව බලගැන්වීම වලට භාවිතා කරන්න, තමන්ගේ වෙළඳ ව්‍යාපාරයේ සාර්ථකත්වය ලබා ගන්නට, ඊළඟට තමන්ගේ වගාවේ සාර්ථකත්වය, තමන්ගේ ගෙවතු වගාවේ සාර්ථකත්වය සියලු දේට මේක දරුවන්ට භාවිතා කරන්න පුළුවන්. භාවිතා කරපු දරුවෝ සතුටු පරිමිත වෙනවා. ආශිර්වාද කොළඳුම් වට්ටෝරුව භාවිතා කරලා තමන්ගේ ව්‍යාපාර ස්ථානයේ ව්‍යාපාර වැඩි වුණා. පාරිභෝගිකයින් විශාල ප්‍රමාණයක් තමන්ට දවසකට ගෙන්න ගන්න හැකියාව තියෙනවා. සමහර දරුවෝ ඒගොල්ලන්ගේ ජීවිතයේ තියෙන ගැටලු විසඳ ගන්න මේක භාවිතා කරලා තියෙනවා. ඉතින් ගොඩාක් දරුවන්ට ඒ දරුවන්ගේ තියෙන දැන් පුතේ අපි මනුස්සෙක් ගත්තහම ඒ මනුස්සයාගේ තියෙන ඍණ ශක්ති තීව්‍රතාවයට අනුකූලව තමයි එයාගේ වටපිටාවේ එයාට මුණ ගැහෙන ගැටලු ටික සකස් වෙන්නේ. දැන් ඔබ
ගැටලුව කියන දේ භෞතික වර්ණගතට ඇත්තටම ඒකේ තියෙන යථාර්ථය තමයි එක ගැටලුවක් කියන භෞතික තැන නෙමෙයි තියෙන්නේ. එක ඍණ ශක්ති ආකර්ෂණයක් නිසායි වෙන්නේ. එතකොට තමන් ප්‍රබල ශක්තියෙන් බලගැන්වෙනකොට ඒ සියලුම ඍණ ශක්තිය මායාවන් අපිට ඉවත් කරන්නට දුරු කරන්නට හැකියාව තියෙනවා. ඒක හරියට තේරුම් අරගෙන දරුව කටයුතු කරන්න මේ හැම දෙයක්ම මම දරුවන්ට ලබා දෙලා තියෙන්නේ හරි විදියට තමන්ගේ භාවය නිවැරදිව බලපවත්වා ගැනීමෙන් නිවැරදි ආධ්‍යාත්මික ශක්ති පරාසයට එළඹෙමින් ඒ ශක්ති තීව්‍රතාවය ඉහළ පරාසය ඉහළ මට්ටමක තියාගෙන කටයුතු කරන්න තමයි හැමදේම දරුවන්ට දෙලා තියෙන්නේ මේ අභ්‍යාස ශක්ති ගුරුකම් ඒ වගේම මම දරුවන්ට ලබා දෙන ආශිර්වාද පළිඟු කට්ටලේ සහ හිරු මැණික් රන් පළිඟු මේ සියල්ල මම බලකැඳීම් කරලා ලබා දෙන්නේ. හොඳට මතක තියාගන්න අපි මේ සිදු කරන සියලුම මේ අභ්‍යාසයන් සහ සියල්ල එක්තරා ශක්ති පරාසයක් ඇතුළේ තමයි සුසරතා ලබාගෙන තියෙන්නේ. වෙන ශක්ති පරාසවලට ගිහිල්ලා මේක කරන්න විදියක් නැහැ. එතකොට දරුවෝ අසාර්ථක වෙනවා. ඉතින් ඒ දේවල් ඒ දරුවාගේ ඒ දරුවෝ ඉන්න ශක්ති පරාසවල මට්ටම් පිළිබඳව අවබෝධය ලබාගෙන ඒ දරුවන්ට දැනෙන විදියට කියා දෙන්නට ඕනේ. ඒ නිසා තමයි සෞභාග්‍ය රන්දරතෝ වැඩමුළුවට දරුවන්ට ඉතින්දී උදව් ලබා ගන්නට පුළුවන්. එහෙම නැතුව මට මේක පොදුවේ දරුවන්ට කියා දෙන්නට අවස්ථාවක් ඇත්තටම නැහැ. හේතුව දරුවෝ එක තේරුම් ගන්නට ඕනේ ඉතින්දී අර එක එක විදිහ ශක්ති පරාසවල තමයි ඕගොල්ලෝ කටයුතු කරන්නේ. ඔයාලගේ හිතට තරහා එන්න පුළුවන්. ඕගොල්ලෝ සමහර වෙලාවට තරහා ගන්නේ නැති හැම දෙයකටම ස්ට්‍රෙස් වෙන කෙනෙක් වෙන්න පුළුවන්. ඒ වගේ එක එක විදිහ ශක්ති පරාසවල ඕගොල්ලෝ ඉන්නේ. එතකොට ඒගොල්ලන්ට දැන් මම පොදුවේ දරුවන්ට යම් කිසි දෙයක් දුන්නොත් එහෙම ඒක එක එක දරුවෝ එක එක විදිහට තේරුම් ගන්න. ඒක නිසා ඒක ඇත්තටම ප්‍රයෝජනයක් නැහැ. ඒ නිසා තමයි ඉස්සෙල්ලා මේ විදිහට මේ පොදුවේ මට දෙන්න පුළුවන් සියලු දැනුම මම දරුවන්ට ලබා දෙන්නේ එතනින් භක්තිමත් භාවය ඇති කරගෙන නිවැරදිව මේ කම්පන සංඛ්‍යාතය සමග සුසරතා ලබා ගන්න. ඒ කියන්නේ දරුවෝ හැමදේම හරිම ආදරෙන් හරිම භක්තිමත් හරිම ලෙන්ගතව මේ මම කියා දෙන මාර්ගය තුල ගමන් කරන්නට ඕන. මේ මගේ ඇහෙන හඬට භක්තිමත් වෙන්නට ඕන. අන්න එතකොට දරුවන්ට මේ දේ හරියට තේරුම් ගන්නට අවශ්‍ය ශක්තිය ලැබෙනවා. එහෙම නැත්නම් මේක මග හැරෙනවා. හරියට දරුවෝ මේකට ફોකස් වෙනකොට මම කියන වචනින් පවා දරුවන්ගේ ජීවිත සකස් කරගන්නට ඕනි කියන ඒ අවශ්‍යතාවයේ උවමනාව ඒ ફોකසින් එක හැදෙනවා. එතකොට තමයි හිතා ගන්න බැරි විදිහට සෞභාග්‍ය රන්දරතු වැඩමුළුවට සම්බන්ධ වෙලා ඒ තේන මාර්ගෝපදේශණය තුළ දරුවන්ට කටයුතු කරන්න අවස්ථාව ලැබෙන්නේ. ඒ වගේම ඒකෙන් නිවැරදිව බලගැන්විලා හරියට ශක්තිය ආකර්ෂණය කරන්න පටන් ගත්තාම තමයි ඕනෑම දරුවෙක්ට ආශිර්වාද පළිඟු කට්ටලේ සහ හිරු මැණික් ලබා ගන්නට අවස්ථාව ලැබෙන්නේ. එහෙම නැත්තම් ඒක අරගත්තට පළක් නැහැ. ඒව නැති වෙලා යනවා. ඒ වගේම මගේ මාර්ගෝපදේශණය තුළ පැනදීමට පළිඟු පැනදීමට හෝ මැණික් පැනදීමට මම අවසර ලබා දෙන්නේ නැහැ, නිර්දේශ කරන්නේ නැහැ. ඒක විශේෂයෙන් මතක් කරන්නට ඕනේ. ඒ වගේම මටත් අවසරයක් නැහැ. මගේ අභ්‍යාසවලට ආශිර්වාද පළිඟු සහ මැණික් බලගැන්වීම් සිදු කළා ලබා දෙන්නට විතරයි මට අවස්ථාව තියෙන්නේ, අවසරය තියෙන්නේ. සමහර දරුවෝ විවිධ අපලවලට කියලා මැණික් කිල්ලීම් සිදු කරනවා. ඒ කිසි දෙයක් මම සිදු කරන්නේ නැහැ. මට ඒකට අවසරය නැති නිසා මම දරුවන්ට පළිඟු සහ මැණික් ලබා දෙන්නේ ඒ හරි සංඛ්‍යාත පරාසයේ ඉඳලා නිවැරදිව බලගැන්වීම් සිදු කරලා විතරයි. ඒකත් මතක් කරන්නට ඕන. ඉතින් අවශ්‍ය ඕනෑම දරුවෙකුට සෞභාග්‍ය රන්දරතු වැඩමුළුවට සම්බන්ධ වෙන්නට පුළුවන්. ඒ වගේම ඊට පස්සේ තමන්ගේ වටපිටාවේ ඉන්න හැම දෙනාම තමන්ගේ ආධ්‍යාත්මික සහකරුවන් බවට පත් කරන්න. තමන්ගේ ලයිෆ් පාර්ට්නර් විතරක් නෙමෙයි, අනිත් හැම දෙනාම තමන්ගේ ආධ්‍යාත්මික සහකරුවන්. තමන්ට මනස නිරවුල්ව තියාගන්නට
උදව් කරන අය බවට පත් කරන්නට දරුවන්ට ආදර වැඩමුළුවේ වීඩියෝ ටික උදව් වෙනවා. ඒකට සම්බන්ධ වෙන්න පුළුවන්. තමන් කරන ව්‍යාපාර සාර්ථක කරගන්නට ව්‍යවසායක බලාගාරයෙන් දරුවන්ට උදව් ලබා ගන්නට පුළුවන්. ඒ වගේම දැනුමින් දරුවන්ව සන්නද්ධ කරන්නට මම අන්තර්ජාලයෙන් මුදල් ලිපේවි විශ්වාසවන්ත ක්‍රම සහිත පාඨමාලාව ලබා දෙලා තේනා. අන්තර්ජාලය හරහා අනිවාර්යෙන්ම මුදල් ලබා ගන්න පුළුවන් විශ්වාසවන්ත ක්‍රම තියෙනවා. ඒ හැම ක්‍රමයක් පිළිබඳවම මම අවුරුදු 8 මාරක් විතර පුරාවට ලබාගත් සියලු දැනුම මම දරුවන්ට ලබා දෙනවා මේ පාඨමාලාව තුළදී. ඒ වගේම තමන්ගේ ඇඳුම් තමන්ටම මහ ගන්න, දරුවන්ට මහල දෙන්න, පරණ ඇඳුම් වලින් වැඩ ගන්න, දරුවන්ට උදව් කරන්නට සරල මැහුම් පාඨමාලාවක් මම දරුවන්ට ලබා දෙලා තියෙනවා. ඒ වගේම විසිතුරු මැහුම් පාඨමාලාව ඒක භාවනාවක් වගේ. අපි කියන්නේ ක්‍රියාවෙන් භාවනාව, අපි ක්‍රියාවෙන් ක්‍රියාව තුළින් භාවනා සිදු කිරීමක් ඉදෙන්දි කරන්නේ ක්‍රියා භාවනා. ඒ අන්නේ සංකල්පය මත අපි විසිතුරු මැහුම් පාඨමාලාවත් මම දරුවන්ට ලබා දෙලා තියෙනවා. ඒ ඕනෑම එකකට අවශ්‍ය ඕනම මොහොතකදී දරුවන්ට සම්බන්ධ වෙන්නට පුළුවන්. එකට වෙලාවක් නෑ වැඩමුළු කවද්ද තියෙන්නේ, කවද්ද පටන් ගන්නේ, එහෙම දෙයක් නෑ. දැන් හිතනවා නම් දරුවන්ට වැඩමුළු වලට පාඨමාලාවට සම්බන්ධ වෙන්න ඕනේ කියලා දැන් සම්බන්ධ වෙන්න පුළුවන්. ඊළඟට ලංකාවේ හිටියත් පිටරට හිටියත් දරුවන්ට සම්බන්ධ වෙන්න පුළුවන්. ඕනෑම මොහොතක ඒක අධ්‍යයනය කරන්න හැකියාව ලබා දෙලා තියෙනවා. ඒ වැඩමුළු පැවැත්වෙන කාල සීමාව ඇතුළේ ඕනෑම මොහොතක දරුවන්ට බොහොම නිදහසේ, තමන් කොච්චර ස්ට්‍රෙස් තියෙන රාජකාරීක නියුතු වුණා තමන්ට නිදහස් වෙලාවට ඒවා අධ්‍යයනය කරන්න පුළුවන් විදිහටයි මම මේ හැමදේම සකස් කරලා තියෙන්නේ. අනිත් විශේෂිත දේ තමයි ලංකාවේ හිටියත් පිටරට හිටියත් ආශිර්වාද පළිඟු කට්ටලේ හිරුමැණි, නිල්මැණි මේ සියල්ලමත්, ඒ වගේම ආශිර්වාද කොළඳුම් කට්ටලය දරුවන්ට පිටරටට ගෙනා ගැනීමේ හැකියාව තියෙනවා. අවශ්‍ය ඕනෑම මේ සේවාවන් ලබා ගන්න පහළ ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ තියෙන පේජ් එකේ ලින්ක් එක පේජ් එකට ඉන්බොක්ස් පරිවිදයක් කියවන්න. එතකොට මගේ සහායකා දරුවන් දරුවන්ට උදව් කරනවා. එහෙනම් නිවැරදිව මේ ප්‍රබල ශක්තියෙන් බලගන්නදී තමන්ගේ භාවය පිළිබඳව ඉතාම ප්‍රබලව තේරුම් ගනිමින් සහ ඒ භාවය නිවැරදිව පවත්වා ගන්නට කටයුතු කරමින් අභ්‍යාසවල යෙදෙන්න කියලා මගේ දරුවන්ට බොහෝ ආදරෙන් මතක් කරනවා. එහෙනම් අපි තවත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු. තෙරුවන් සරණයි මගේ දරුවෝ හැමදෙනාටම.